ජයග්‍රහණය දක්වා උත්සාහයත් නොහරින්න. උත්සාහයේ ප්‍රතිඵලය ඔබ දැනට ජයග්‍රහණයක් කරා මෙහෙයවනු ඇත. CBS රූපවාහිනී නිවේදකයා ඔහුගෙන් ප්‍රශ්නයක් අහනවා. ඔබ එක දිගට 3 වෙනි වතාවටත් ෆේල් වුණා. ඔබට හිතෙන්නේ නැද්ද දැන් මේ වැඩේ අකුලා ගන්න ඕන කියලා? ඔහු උත්තර දෙනවා කවදාවත්ම නැහැ කියලා. ඇයි එහෙම කරන්නේ නැත්තේ? රූපවාහිනී නිවේදකයා නැවතත් අහනවා. මං කවදාවත් අත්හරින්නේ නැහැ. එහෙම වෙන්න නම් එක්කෝ මං මැරෙන්න ඕන, එහෙමත් නැත්නම් මං එක්තැන් වෙන්න ඕන. යනුවෙන් ඔහු උත්තර දෙනවා. ඔහු වෙන කවුරුත් නෙමෙයි. වර්තමානයේදී මුළු ලෝකයම කතාබහට ලක්වුණු අපූර්ව මිනිසෙක්. ඔහු නමින් Elon Musk. Elon Musk ඉංජිනේරුවෙක්. ඒ වගේම නව නිපැයුම්කරුවෙක්. ව්‍යවසායකයෙක්, සුප්‍රසිද්ධ අභ්‍යවකාශ මාර්ගමක් වන SpaceX නිර්මාතෘ සහ ප්‍රධාන විධායක නිලධාරියෙක්. ඒ වගේම Tesla ඉලෙක්ට්‍රික් කාර් සමාගමේ නිර්මාතෘ සහ ප්‍රධාන විධායක නිලධාරියෙක්. නිවරලින්ක් නිර්මාතෘ සහ ප්‍රධාන විධායක නිලධාරී. ශිප්ටෝ නිර්මාතෘ සහ X.com නිර්මාතෘ. ඔහුගේ දල වත්කම $20 බිලියන 20යි. බ්ලූම්බර්ග් බිලියනපතියන්ගේ දර්ශනයට අනුව ධනවත් පුද්ගලයන් අතර කැපී පෙනෙන චරිතයක් බවට ඉලෝන් පෙන්වා දෙනවා. ඔහුගේ ප්‍රධාන ඉලක්කය 2024 වෙද්දී අඟහරු මත මිනිස් ජනාවාස පිහිටවීම. අඟහරු ලෝකයේ මානව ජනාවාසයක් පිහිටවන්න ඔහු අභ්‍යවකාශයට යපු 3 වෙනි ජෙට් යානාවත් අසාර්ථක වුණාට පස්සේ තමයි අදාළ රූපවාහිනී නිවේදකයා ඉලෝන් මස්ක්ගෙන් අර විදිහේ ප්‍රශ්න කරන්නේ. මේ විදිහට සාර්ථක දැක්මක් ඇති මිනිස්සුන්ට ජීවිතේ සාර්ථක කරගන්න ශක්තිය නැත්තේ කොහොමද? ඔබ හිතන්නේ සල්ලි වලින්ද? නැහැ. Tamanගේ අරමුණු හා සමාජයෙන් එන බලපෑම්, ප්‍රතික්ෂේප වීම ආදී ආශිර්වාදයක් කරගෙන Tamanගේ අරමුණු කරා ගමන් කිරීම නිසා. ඔබ දන්නවද ඉලෝන්ට මේ අරමුණු වෙනුවෙන් ඔහුට ලැබුණු බලවත්ම මොටිවේෂන් එක ලැබුණේ කාගෙන්ද කියලා? ඒ වෙන කවුරුත් නෙමෙයි. පළමු වතාවට සඳමත පාතැඹු නීල් ආම්ස්ට්‍රෝන්ගෙන්. නීල් ආම්ස්ට්‍රෝන් මොනවද ඔහුට කියන්නේ? නීල් ආම්ස්ට්‍රෝන් කියනවා ඉලෝන් මස්ක් ඔබට මේක කරන්න බෑ කියලා. ඉලෝන් ඊළඟට හොඳම කමෙන්ට් එක ලැබෙන්නේ හඳමත පාතැඹු 11 වෙනිදා. ඇමරිකානු ගගනගාමී ජේන් සෙනට්ගෙන්. ඔහු මොකද ඉලෝන් මස්ක්ට කියන්නේ? ඉලෝන් මම නීල් ආම්ස්ට්‍රෝන් සමග එකඟ වෙනවා කියලා. ඔබ හිතන්න ඔබට මේ දේ කරන්න පුළුවන්, ඔබ මේ දේ කරපන් කියනවා වෙනුවට ඉලෝන්ට ලැබෙන්නෙම ඔබට බෑ. දැන් මේක නවත්තපන් කියන දේ විතරයි. නමුත් හොඳම කාරණාව නම් ඉලෝන් මස්ක්ගේ ලෝකයේ හොඳම වීරයෝ දෙන්න තමයි ඒ දෙන්න. ඒකයි කියන්නේ ප්‍රතික්ෂේප වීම Tamanගේ සාර්ථකත්වයට අවියක් කරගන්න. ඒ වගේම ආශිර්වාදයක් කරගන්න. ඒ ප්‍රතික්ෂේප වීම විහිළුවට ලක්වීම වැනි දේවල් වලට මුහුණ දීලා Taman ශක්තිමත් මිනිසෙක් වෙන්න. ඉලෝන් Tamanට ලැබෙන සෑම අභියෝගයක්ම Tamanගේ සාර්ථකත්වයෙන් පාවිච්චි කරනවා. ගිය දවසක විවෘත සංවාදයකදී ඉලෝන්ගේ කෘත්‍රිම බුද්ධිය පිළිබඳ සිය සැලසුම් වලට චීනයේ ධනවත්ම පුද්ගලයා ජැක් මා හිනා යනවා ප්‍රසිද්ධියම. ඉලෝන් මස්ක් මේ මොහොතේ මිනිස්සු ඉදිරි පිටම අපහසුතාවයට පත් වෙනවා. නමුත් Tamanගේ අරමුණ අතහැරියද නැහැ. ඉලෝන් මස්ක් 2002 දී රුසියාවට ගිහින් ඔවුන්ගෙන් රොකට් එකක් ඉල්ලන්න යනවා. නමුත් රුසියාවෙන් ඔහුට කිව්වේ ඉලෝන් මස්ක් ඔබට දෙන්න අපි ළඟ රොකට් නැහැ කියලා. රුසියාවට ගිහින් නැවත එන අතරතුර ඉලෝන් Tamanගේ නිලධාරීන්ට කතා කරලා කියනවා ඒගොල්ලෝ අපිට රොකට් දෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි රොකට් හදනවා. 2006 දී ඔහු පළවෙනි රොකට් එක යවනවා. නමුත් තත්පර 33ක් ඇතුළත ඒක පුපුරනවා. 2007 දී ඔහු දෙවෙනි රොකට්ටුවත් යවනවා. ඒකත් පුපුරනවා. නැවත 2008 දී තුන්වෙනි රොකට්ටුවත් යවනවා. ඒකත් අර වගේම විනාශ වෙනවා. මේ වෙද්දී ඔහුගේ ආයතන සියල්ලක්ම බංකොලොත් වෙලා තියෙද්දී තවත් රොකට්ටුවක් යවනවා. ඒකත් අසාර්ථකයි. ඊට පස්සේ 2015 දී තවත් රොකට්ටුවක් යවලා මුහුදට ගොඩ බැස්සවීමේදී ගැටලුවක් එනවා. ඒ විතරක් නෙමෙයි. මේ වෙද්දී Tesla Model X බෙදා හැරීමේ කටයුතු මාස 18කින් පරක්කු වෙලා තියෙනවා. සාර්ථක අභ්‍යවකාශ ගත කිරීමක් වෙනුවෙන් ඔහු කළ සියලු දේවල් අසාර්ථක වෙනවා. ඔහුගේ සියලුම ධනය SpaceX වෙනුවෙන් වියදම් කළා. මොකද ඔහුගේ සිහිනය විශ්වාස කළා. ඔහුගේ අරමුණට Tamanට දවසක යන්න පුළුවන් කියන විශ්වාසය ඔහුට තිබ්බා. ඔබ ලෝකෙන් පිටතට ඔබේ දර්ශනය යථාර්ථයක් බවට පත් කරන්න කලින් ඔබ ගැන විශ්වාස කරන්න ඕන. යනුවෙන් ඉලෝන් මස්ක් එක තැනකදී එහෙම කියනවා. 2015 අවුරුද්දේ දෙසැම්බර් වලදී ඔහුගේ රොකට් යානයක් පළමු වතාවට සාර්ථකව පොළවට ගොඩ බැසීම සිදු කරනවා. ඔහු 2016 දී රොකට්ටුවක් පළමු වතාවට මුහුදට ගොඩ බැස්සෙනවා. ඔබ හිතන්න ඔහු මේ තරම් දුරට සාර්ථක වුණේ කොහොමද කියලා. ඔහු කියනවා ඔබේ සිහිනය කවදාවත් අත්හරින්න එපා. ඔබ ගැඹුරින් හිතලා බැලුවොත් ඔබේ සිහිනය අත්හරින්න කිසිම හේතුවක්
වුණොත් ඔබට හොයාගන්න බැරි වේවි. හැබැයි ඔබට නිදහසට කාරණා නම් ඕන තරම් හමු වෙයි යන්නේ. තවත් ඔහු කියනවා ඔබ කරන දේට ආදරය කරන්න. ඒ වගේම කැමති වෙන්න. අපට කැමති දේවල්ම කරන්න සිද්ධ වෙන්නේ නැහැ. අපි කැමති දේවල් වුණත් හරිම අකමැත්තෙන් වුණත් අපිට කරන්න සිද්ධ වෙන දවස් තියෙනවා. ඒ හැම දවසකම උපරිමයෙන්ම වැඩ කරන්න. ඔබට ලැබුණු විශාල අවස්ථාවක් තියෙනවා නම් ඒ දිහා බලලා අනාගතයේ දැවැන්ත දියුණුවක පෙර නිමිති ඔබට පේනවා නම් ආදරෙන් වැඩ කරන්න කියලා. ඉලෝන් කියනවා අරමුණක් නැති පොඩි මිනිස්සුන්ට ඇහුම්කම් දෙන්න එපා කියලා. ඉලෝන් මක්ස් රොකට් යන අත්හදා බලන්න සූදානම් වෙන බව දැනගත් ඔහුගේ ළඟ මිතුරා හරි පුදුම වැඩක් කරනවා. ඔහුට හොයාගන්න පුළුවන් වුණු සෑම වීඩියෝ එකක් අතරෙම රොකට් යන විනාශ වෙලා කඩා වැටෙන අසාර්ථක වෙන දර්ශන ඔක්කොම කපලා සාර්ථක වෙන එක වීඩියෝ එකක් හදලා බලන්න දෙනවා ඉලෝන්ට. ඉලෝන් මේක බලලා කිව්වේ මොනවද? සමහර වෙලාවට අපේ ළඟම අයට ඕන අපව ආරක්ෂා කරන්න. ඉතින් මගේ මිතුරාට ඕන වුණේ මගේ ධනය විනාශ වෙන එක නවත්තන්න. නමුත් මම මගේ අරමුණු වෙනස් කළේ නැහැ කියලා. අපි ඔබට කියනවා ඔබ ඔබේ මනස හැම වෙලෙම ධනාත්මක සිතුවිලි වලින් පුරවා ගන්න. එවිට සමාජයෙන් එන සෑම දෙයකටම හොඳින් මුහුණ දීලා ඔබ ඔබේ අරමුණු පසුපස හඹා යන්න. එතකොට ඔබ ශ්‍රේෂ්ඨයෙක් කියලා ඔබට දැනෙවි. මොකද අදිෂ්ඨානය ප්‍රබල නම් ඔබව නවත්තාලිය කිසිවෙකු මේ විශ්වයේ නැහැ.